Yamaha R1 bike එකට ලැබිලා තියෙන්නේ 4 stroke liquid cooled 4 cylinder DOHC 4V engine එකක්. මේක high efficiency cross plane engine එකක්. මේ engine එකෙන් RPM 13,500 දී කිලෝවොට් 147.1ක maximum power එකක් සහ RPM 11,500 දී නිව්ටන් මීටර් 113.3ක maximum torque එකක් ජෙනරේට් කරනවා. R1 engine එකෙන් smooth, strong සහ controllable power එකක් ලබා දෙනවා. මේක රයිඩර්ට වඩාත් හොඳ ග්‍රිප් එකක්, කන්ට්‍රෝල් එකක් ලබා දෙන්න උදව් වෙනවා. විශේෂයෙන්ම ඇක්සලරේට් කරනකොට. ට්‍රාන්ස්මිෂන් එක බැලුවොත් Yamaha R1 bike එකට තියෙන්නේ 6 speed transmission එක. R1 bike එක ගොඩක්ම විශේෂ වෙන්නේ මේකේ තියෙන ඇඩ්වාන්ස් ඉලෙක්ට්‍රොනික් ටෙක්නොලොජි එක නිසා. මේ ටෙක්නොලොජි එකට ride by wire throttle, fast starting වලට launch control system, smoothly speed එක අඩු කරන්න engine brake management system සහ බ්‍රේක් කරන අතරතුර වඩාත් හොඳ ස්ටැබිලිටි එකක් තියාගන්න බ්‍රේක් කන්ට්‍රෝල් සිස්ටම් එකක්ද ඇතුළත් වෙනවා. මේ බයික් එකේ ෆ්‍රන්ට් එකට අප්සයිඩ් ඩවුන් ෆෝක්, රියර් එකට ලින්ක් සස්පෙන්ෂන් සහ ස්විං ආම් ලැබිලා තියෙනවා. බ්‍රේක් ගැන කතා කරනකොට ෆ්‍රන්ට් එකේ හයිඩ්‍රොලික් ඩුවල් ඩිස්ක් එකක් වගේම රියර් එකේ හයිඩ්‍රොලික් සිංගල් ඩිස්ක් එකක් බලා ගන්න පුළුවන්.